Welcome to EPL channel. Try කරන්න ඕන එක category එකක් අපි ගොඩක් කට්ටිය කතා කරන්නේ නැති මේක දැක ගමන් දකින්න ඇති third gender the market. third gender එකේ තියෙන market එක. මොකද්ද මේ third gender කියන්නේ අපි හැමෝම දන්නවා male female අනුනම තව gender එකක් තියෙනවා මේ ලෝකේ. ඉතින් මේක දන්නේ නැත්නම් පොඩක් හොයලා බලන්න. එතකොට මේක දැනගන්න පුළුවන්. ඉතින් මම ගොඩක් කලින් කරන එකක්. ඉතින් මම හිතුවා මේකත් බෙදා ගන්න ඕනේ කියලා. කලින් කරා වගේ මගේ ස්ටැචුස් වලටත් කරා වගේ මම අයිටම් මොනවද කියලා කියන්නේ මේ සම්බන්ධ ඔළුවට දාගන්න. එතකොට මේකේ තියෙන මාකට් එක කොච්චර වයිඩ්ද කියලා බලන්න කොච්චර දේවල් මේකෙන් අපිට සෙල් කරන්න හොඳ කස්ටමර් බේස් එකක් හදාගන්න පුළුවන්ද කියලා හිතන්න. right එතකොට a market many do not want to dig in. මේක ලොකු මාකට් එකක් ගොඩාක් කට්ටිය මේ ගැන හිතන්නේ නැහැ මේ ගැන කරන්නේ නැහැ. right අපි හැමදාම මම ගොඩාක් වීඩියෝස් වල කියන්නේ ඒකයි ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකයි ස්කෑන් මේ මොනවාද මෙමරි කාඩ් එකයි තමයි අපි ඔලුවට එන්නේ. දැන් ගොඩක් එක හදාගෙන තියෙනවා. right එතකොට මෙන්න මේ වගේ මාකටුත් තියෙනවා කියලා හිතන්න. මොකද මේ ලෝකේ මේ third gen එකේ ගොඩාක් කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ට අවශ්‍ය කරන. එතකොට ගොඩාක් එතකොට ෆීමේල් පැත්තට බර ඒවා තියෙනවා. ඊට අමතරව ඒගොල්ලන්ගේ මම කරන එකක් තියෙනවා. ඒගොල්ලන්ගේ දජයක් විකුණනවා. ඉතින් මම මොකද කියන්නේ නැහැ. ගොඩක් කට්ටිය දන්නවා ඇති හොයුවොත්. ඒගොල්ලන් දජ තියෙනවා විකුණන්න. ඒගොල්ලෝ රැලිස් තියෙනවා ඒගොල්ලන්ගේ get togethers තියෙනවා. events තියෙනවා. ඒවා ඔන්ලයින් තියෙන ඒවා තියෙනවා. ඉතින් ඒ වගේ ඒවට අවශ්‍ය කරන equipment එතකොට අවශ්‍ය වෙන අපි හිතමු attire එකක් අඳින එකක්. අන්න ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා. ඉතින් ඒවා represent කරලා කරන්න ගොඩක් sellers ලා ඉන්නවා මේ ලෝකේ. දැන් ඔයාලට ලංකාවෙන් වුණත් ඒක යවන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයාට අවශ්‍ය වෙන්නේ එතකොට මේ මාකට් එක මුලින්ම අඳුර ගන්න. දැන් මේක දැක්ක කියලා දාගෙන හොයාගෙන මොනවද විකුණන්නේ කියලා හොයන්නේ නැතුව මාකට් එක අඳුර ගන්න. මාකට් එකේ මොනවද සෙල් කරන්න කියන එක ඊට පස්සේ ඔයාට නිකම්ම තේරෙන්න ගන්නවා. right එතකොට අපි රෙස්පෙක්ට් කරන්න ඕනේ වගේ ඒජන්ට් එකටත් මොකද ඒගොල්ලොත් අපි වගේම මිනිස්සු මේ ලෝකේ ඉන්න. ඉතින් ඒගොල්ලන්ගේ අවශ්‍යතා ඔන්ලයින් තියෙනවා. අපි ඔළුවේ තියෙන්නේ right ladies gents kids ඔය තුන විතරනේ තියෙන්නේ. right එහෙම නෙමෙයි තව තියෙනවා. ඉතින් ඒව හොයන්න තමයි ඉන්නේ. ඉතින් ඒකයි අපි වෙනස්ව හිතන්නේ. ඉතින් මම ඒක හැම වෙලෙම think wisely කියලා කියන්නේ. ඉතින් වෙනස්ව හිතනවා නම් වෙනස්ව දකින්න කෙනෙක්ට මේව හැගැටෙනවා. ඕන වෙලාවක මේවා පේන්න ගන්නවා. එතකොට සෙල් කිරීමේ අවකාශය තියෙනවා. many opportunities for you to sell. හොඳ ගොඩාක් opportunities තියෙනවා sell කරන්න. අර කලින් කිව්වා වගේ categories ඕන තරම් තියෙනවා. right එතකොට මේක ફોකස් කරගත්තොත් අර මම කිව්ව උදාහරණ ටිකත් හොයාගත්තොත් ඔයාට තියෙයි categories හිතා ගන්න බැරි විදියට. ඒ කියන්නේ ඔයා බලන category එකේ තියෙයි right මේකට හරියනව නේද ඔයාට හිතෙයි. ඇයි මේව try කරේ නැත්තේ කියලාත් හිතෙයි. right example එකකට දැන් jewelry කියලා හිතමුකෝ මම කරන්න එපාම කියන category එකක් තමයි පටන් ගන්න කෙනෙක්ට. හැබැයි කරගෙන යද්දි jewelries වල ගොඩාක් ප්‍රභේද තියෙනවා කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේක agenda එකට මේ වගේ jewelries වල තියෙනවා වෙනම categories ඒව හොඳට විකුණන්න පුළුවන්. right ඉතින් ඒවා හොයා බලන එක තමයි අපි කරන්න ඕන. ඒතර ඒවා හොයා බලලා හරියට කරනවා නම් අපිට නැති කියන්නේ මේ වලින් මම මේ item to list කියලා playlist එකක් හදාගෙන මේ වලින් කරන්නේ නැති sales ඇති කරන්න තමයි try කරන්නේ. ඉතින් ඒක හරියටම ග්‍රහණය කරගන්න එක ඕගොල්ලෝ දැනගන්න ඕන හරියට ග්‍රහණය කරන්න. ඒක ග්‍රහණය කරගත්තේ නැත්නම් ඕගොල්ලන්ට වෙන්නේ අර හැමදාම යන එකම පාත් එකේ තමයි. ඉතින් මේවා වෙනස් කරලා try කරන්න. අනිත් දේ තමයි ගොඩක් කටි ඉන්නවා මේවා බලනවා එක්ක බලන්නේ නැහැ මේ දෙකම හැබැයි කොයි වෙලේ බලුවත් items නැහැ කියනවා. ඒ කියන්නේ මේ ගැන හොයලා බලන්නේ නැහැ knowledge එක grow වෙලා නැහැ. ඉතින් මෙච්චර කාලයකට මේ channel එකයි තව channel බලලා දෙන. එතකොට group එකේ තියෙනවා මේ හැමතැනම තියෙනවා items ඕන තරම් sell කරන්න list කරන හැබැයි මේ දෙක මුකුත් හොයන්නේ නැතුව කියනවා items නැහැ කියලා. ඉතින් හැමදාටම ඒගොල්ලන්ට items නැහැ තමයි. items නැති වෙන reason එක තමයි items හොයන්නේ නැති එක. ඉතින් Taman දැනගන්න ඕන items හොයන්න Taman දැනගන්න ඕන හරියාකාරව උඩට මේ ඔයාගේ තියෙන listings වලින් මේ වගේ items එකම ඔයාගේ listing එක උඩට ගන්න. ඉතින් හිතන්න මේ වගේ item list කරද්දී ඔයාට හැදෙන්නේ අලුත් crowd එකක්. අලුත් පිරිසක්, අලුත් followers ලා. right ඒක කියන්නේ අපි new horizon කියලා අලුත් තැනකට යනවා ගන්න ඒ වගේ. ඉතින් මේ වගේ තියෙන දේවල් තව ගොඩක් ඇති. right එතකොට මේ හැමදේම හිමීට හොයන්න. හොයනකොට ඔයාලට නොදැනුවත්වම මේ හැම කැටගරි එකක් යනම හොඳ අවබෝධයක් ලැබෙයි. එතකොට කැටගරිස් කියලා ඔලුවට දාගත්තම eBay එකේ දාලා තියෙන taglines මේ කැටගරිස් තියෙන මේ ලෝකේ තියෙනවා තව ගොඩක් දේවල් අපිට හොයාගන්න. sell කරන්න නැති දේවල් තියෙනවා. අන්න ඒ වගේ දේවල් හොයන්න. හොයනකොට ඔයාලට නැති items නැති දේවල් පටන් ගන්න පුළුවන් වෙයි. explore all and you will find many. ගොඩක් එක්ස්ප්ලෝර් කරන්න අයිටම් ලැබෙනවා. ඒක හරියට කාර්යව එක්ස්ප්ලෝර් කරගන්නේ නැති එක තමයි අපිට තියෙන ප්‍රශ්නේ. ඉතින් මේ වගේ කැටගරි එකනොත් ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් මේ තව කියනවනම් මේ සම්බන්ධව ඉතින් අර දැන්
ෆීමේල් පැත්තට නෙමෙයි මේල් පැත්තට තියෙනවා සමහර අයිටම්ස් කරන්න පුළුවන් දෙපැත්තටම. ඉතින් ওই දෙකම උත්සාහ කරන මගේ ස්ටෝර්ස් වලත් තියෙනවා. මගේ ඇඩල්ට් කන ස්ටෝර් එකෙත් තියෙනවා ගොඩක්. ඉතින් ඒ දෙපැත්තටම මේ අපිට මේක විකුණන්න පුළුවන්. මොකද මේ අර මාකට් එක ගොඩක් පුළුල්. මම ඒක පටන් ගන්නම කිව්වේ ගොඩක් වයිඩ් එකක් තියෙන පුළුල් විහිදෙන මාකට් එකක්. ඒක හරියට එක්සිකියුට් කරගන්න එක තමයි ඔයා කරන්න ඕනේ. එක්සිකියුට් කරගත්තේ නැත්නම් තමයි අපිට වෙන්නේ මොන අයිටම් එක දැම්මත් සෙල් වෙන්නේ නැහැ. ඉතින් දැන් මේ කැටගරි එක කියලා ඔයා දැම්ම ගමන් මේවා අයිටම් සෙල් වෙනවා කියලා බලන් හිටියොත් ඔයා වැරදි. ඔයා පරාදයි. එහෙමනම් අයිටම් සෙල් වෙන්නේ නැහැ. ඉතින් ඒක මේව කරලා බලන්න කොහොමද පැටර්න්ස් කියලා. ඒක බලන්න. එතකොට ඒගොල්ලන්ගේ ඉවෙන්ට්ස් එහෙම තියෙනවා මේ අවුරුද්ද ඇනුවලි. ඒ ඉවෙන්ට්ස් පොඩ්ඩක් ෆලෝ කරන්න. අන්න ඒ ඔක්කොම කරද්දි ඔයාට නැති මාකට් එකක් ලැබෙයි. එතකොට සමහරවිට ඔයාගේ දැනට ඔයා ස්ට්‍රගල් කරනවා නම් ඔයාට සෙල් කරගන්න බැරි සමහරවිට අර අපි කතා කරන භාෂාවෙන් මෙන්න මේක පත්තු වෙන්නේ. මේක පත්තු වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒව try කරන්න. ඉතින් අපිට නොහිතන ගණන් වලට නොහිතන මාකට් එකක් නොහිතන විදියට කරන්න හැ කියනවා කියන්නේ ඔයාගේ success කියන ෆෝමියුලා එක හරියට වැඩ කරනවා කියන එකයි. ඒ ෆෝමියුලා එක හරියට කරගන්නව නම් ඔයාට පුළුවන් වෙයි මේක දිගටම safely කරගෙන යන්න. right list wisely sell wisely අන්තිමට කියන්න තියෙන්නේ ඒක හරියට list කරන්න හරියට sell කරන්න. මේ දෙකටම අවශ්‍ය කරන සපෝටිව් එක මේ වීඩියෝ එකේ විතරක් නෙමෙයි මේ වීඩියෝස් හැම එකෙම තියෙනවා. එතකොට කෙනෙක්ට මිස් වෙලා තියෙනවා නම් බලන්න කියන්නේත් ඒකයි. කෙනෙක් අලුතෙන් ජොයින් වෙන කෙනෙක් වුණත් පේජ් එකේ තියෙනවා ගෲප් එකේ තියෙනවා පින් කරලා පළවෙනි පෝස්ට් එක. ඒකේ තියෙනවා ඊපැල් එකේ වීඩියෝස් බලන්නේ කොහොමද කියලා වීඩියෝ එකක්. right ඒක පොඩ්ඩක් බලන්න. එතකොට මේක කරන විදිය එතකොට patterns playlist ඔක්කොම එකේ include වෙලා තියෙනවා. අන්න ඒ ටිකත් බලන්න. එතකොට මේ වීඩියෝ එකත් මම දානවා item to list කියන category playlist එකට. එතකොට එතනින් මිස් වෙන්නෙත් නැහැ. ඉතින් කෙනෙක්ට හැම වෙලේම මම කියන්නේ ඒකයි. මුලින්ම බලන්න. දැන් ප්‍රශ්නයක් ඇහුවොත් කියන්නේ මේ වීඩියෝස් බලන්න. ගොඩාක් කටිය බලලා නැහැ. ඒගොල්ලෝ බලන්නේ නැහැ. ප්‍රශ්නේ ආපු ගමන් මේ ඉන්ෆර්මේෂන් ගන්න තමයි පුරුදු වෙන්නේ. ඉතින් මේ හැම එකටම දේවල් ටික කරලා තියෙන්නේ කාලය අරගෙන කාලය මිඩංගු කරලා තියෙන්නේ ඕගොල්ලෝ වෙනුවෙන්මයි. ඉතින් බලන එක ඕගොල්ලන්ගේ මේ දැනගන්න ඕන බලන්න මේ ප්‍රශ්නෙට සමහරවිට මේ ප්‍රශ්නේ මේ ටයිප් කරලා ඊපැල් කියලා සර්ච් කරා නම් ගොඩක් වෙලාවට ඒකට උත්තරේ තියෙනවා. ඉතින් try කරන්න කාලය ඉතුරු කරගෙන මේ දේ කරගන්න. මොකද හැම එකකටම උත්තරයක් channel එක ඇතුලේ තියෙන නිසා. ඊට අමතරව ඊපැල් group එකේ ඊපැල් hub කියන group එකේ තියෙන නිසා. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා අලුත් කැටගරි එකක් කරන්න පුළුවන් කැටගරි එකක්. ඉතින් ඒකෙන් හරියාකාරව විස්තර ටිකක් අරගෙන කරන්න. ඉදිරියටත් මේකේ තව second volume එක හරි second version එකක් හරි මම කරන්නම්. එතකොට මේක තව දුරට උගල search කරලා දින නිසා. right එහෙනම් thank you විශ්වාස කරලා බැලුවට. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එකේ තියෙනවා ඊපැල් hub එක subscribe කරන්න. යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වලට ඉදිරියට යන්න. ඔබට ජය all the very best. Bring model Sri Lanka. Happy selling.